අද අපි කතා කරන්නේ ස්වභාව ධර්ම ගොදුරු අල්ලා ගැනීමට වේගවත් දිවක් දී ඇති. ඒ වගේම ඉතාමත් අපූරුවට සමේ වර්ණය වෙනස් කළ හැකි කැමිලියෝන්ස් හෙවත් බෝධිලිමුවන් ගැනයි. මොවුන්ගේ විශේෂ අප්‍රිකාවේ, මැඩගස්කාරේ, මැද පෙරදිග සහ ආසියාවේ දක්නට ලැබේ. ශ්‍රී ලංකාවට ආවේණික කැමිලියෝන් ඉන්දියන් කැමිලියෝන් වේ. මෙම සතුන් ඔවුන්ගේ ශරීර උෂ්ණත්වය නියාමනය කිරීමට සහ ඔවුන්ගේ මනෝභාවය අනුව ඔවුන්ගේ සමේ විශේෂිත සෛල වර්ණ මගින් සමේ පැහැය වෙනස් කරගනී. මෙම සතුන් බොහෝ විට සංසුන්ව සිටින විට කොළ පැහැයක් ගන්නා අතර පිරිමි සතුන් කලබල වූ විට හෝ ප්‍රතිවාදී පිරිමි සතෙකුට ප්‍රතිචාර දක්වන විට සමේ වර්ණය තද පැහැයට වෙනස් කරගනී. ඔවුන්ගේ අපූර්ව දිව තත්පරයෙන් 101කින් හෝ පැයට කිලෝමීටර් 60ක වේගයෙන් ගොදුරු අල්ලා ගන්න. දිවේ මුදුනේ තිබෙන මාංශ පේශිය ගොදුරු අල්ලා ගන්නා ග්‍රාහකයක් ලෙස ක්‍රියා කරයි. ඔවුන්ගේ වල්ගය ගස්වල එල්ලී සිටීමට පරිග්‍රාහක වල්ගයක් ලෙස ක්‍රියා කරන අතර ඔවුන්ගේ ඇස් වෙන වෙනම චලනය කිරීමට හැකි අපූර්ව දඩයක්කරුවෙක් වේ..